හෙලෝ හෙලෝ, ඔන්න ඉතින් අපි ඔයාලට ගෙනාවා ලස්සන ලස්සන ෆ්‍රොක් එකක්. දැන් වෙසක් ළඟ එනවනේ. ඉතින් වෙසක් එකට ඔයාලත් ලෑස්ති වෙලා ඉන්නේ ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් එක්ක, යාළුවෝ එක්ක, ගෙදර අය එක්ක එක එක තැන්වල ඇවිදින්න යන්න නේද? ඉතින් වෙසක් කියන්නේ පෝය දවසක් නිසා කොහෙ ගියත් අපි සුදු පාට ඇඳන් යන එකනේ හොඳ. ඉතින් එහෙම ඇඳන් යන්න ආස ඔයාලට තමයි අපි මෙන්න මේ ෆ්‍රොක් එක ගෙනාවේ. ඉතින් මෙන්න මේ ෆ්‍රොක් එක මං ළඟට කරලා පෙන්නන්නම් මේකේ ඩිසයින් එක කොහොමද කරලා තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි මේකේ ඉස්සරහා ඩිසයින් එක කරලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට මේකේ ඉස්සරහා ඩිසයින් එක කරලා තියෙන්නේ. මෙන්න මේ වගේ. ඒ වගේම මෙතන කරට ඉලාස්ටික් එකක් දාලා තියෙනවා. අතටත් මෙන්න මේ විදිහට පොඩි ඉලාස්ටික් එකක් දාලා ටිකක් ලොකු අතක් තමයි දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ගවුම තියෙන්නේ. ගොඩාක් කොටත් නැහැ, ගොඩාක් දිගත් නැහැ. ඉතින් මෙන්න මේ ගවුම ඕඩර් කරන්න ඔයාලට පුළුවන් මෙන්න මේ ස්ක්‍රීන් එකේ දාන නම්බර් එකට WhatsApp message එකක් එවුවොත්..